මෙයින් වසර 432කට පෙර ආතුව 1593 මාර්තු 8 වෙනිදාවක පෘතුගීසීන් නම් ලොව බලවත්ම නාවික යුද පුරෝගාමී ප්‍රතිකාලුන් පෙරදිග ආසියාවේ මේ පුංචි ලංකාවේදී අන්ත පරාජයට ලක් කළ අසමසම රණශූර සීතාවක රාජසිංහයන්ගේ හදිසි ඝාතනය සිදුවන්නේ සිංහලයාගේ අවාසනාවකට කීම නිවැරදි. සිංහලයන්ට අපරිමිත ධෛර්යයක් ලබා දෙමින් ලංකාව පරන්ගීන්ගේ මුදවා ගැනීමට තම ජීවිතයම කැප කළ අසමසම රණශූරයෙකු වෙනුවෙන් සිංහලයන් කළගුණ දැක්වීමට එක් වූ අවස්ථාවක් රාජාවලී අපේ කැමරා ඇසට අසු වුණා. තම අද්විතීය රණබල පරාක්‍රමයෙන් පරසමයවාදීන්ට විරුද්ධව ප්‍රබල සටන් ව්‍යාපාරයක් ගෙන ගිය සීතාවක රාජසිංහයන් හෙවත් කුඩා දරුවා පවා හඳුනන ටිකිරි කුමරු මේ රටේ සිංහල ජාතියේ නිදහස ස්වෛරීත්වය වෙනුවෙන් තම ජීවිතයම කැප කළ රජෙක් මිස රජ සැප විඳි නිරිදෙක් නොවන බවට මේ ඉතිහාසය සාක්ෂි දරනවා. පෘතුගීසි ජාතික වස්කෝද ගාමා ඉන්දියාවට ගොඩ බැස වසර 7කට පසුව 1505 වන වසරේදී ප්‍රථම වතාවට පෘතුගීසින් මේ ලංකාවට පා තබනවා. 16 වන සියවසේ ලංකාවේ ප්‍රබල රාජධානිය වන්නේ කෝට්ටේ රාජධානිය. උඩරට සහ යාපා පටුන පවා එවකට කෝට්ටේ රාජධානියේ අනසකට යටත්ව පාලනය වෙනවා. මුලින්ම වෙළඳාම වෙනුවෙන් මෙරටට ඇතුළු වන මේ ප්‍රතිකාලුන් හෙවත් පරන්ගීන් කල්යාමේදී කෝට්ටේ රාජධානිය සමග මිත්‍ර ගිවිසුම් පවා ඇති කර ගත්තා. මෙසේ ලංකාවට ගොඩබට පරන්ගීන් අඩ සියවසක් යන තුරුම ලංකාව දෙස බලලෝභීත්වයෙන් නොබැලූ බව සඳහන් වෙනවා. ලංකාවට එදා සිට වෙළඳාමට පැමිණි විවිධ ජාතීන් අතරින් මේ පරංගින් වෙනස් ජාතියක් වන්නේ මොවුන් අවියෙන් සන්නද්ධව සිටි වෙළඳුන් විශේෂයක් වූ නිසා. කොළඹ කොටුව ආශ්‍රිතව වෙළඳාම් දියාත් කරන පරංගීන් වෙනත් රටවල ක්‍රියා කළ ආකාරයටම කොළඹ කොටුව තනා එහි ආරක්ෂිත බලඇණි යොදවනවා. ක්‍රිස්තු වර්ෂ 1521 දී ලංකා ඉතිහාසයේ සුවිශේෂී සන්ධිස්ථානයක් ලකුණු කරමින් විජයබා කොල්ලෙන් පසු කෝට්ටේ රාජධානිය කොටස් 3කට බෙදී යනවා. සීතාවක රාජධානිය කුඩාම රාජධානිය ලෙස එහිදී බිහි වුණත් 1582 වසර වන විට මේ සීතාවක රාජධානිය කොළඹ කොටුවත් යාපන අර්ධද්වීපයත් හැරුණුකොට සමස්ත ලංකාවම පාලනය කළ විශාලතම රාජධානිය බවට පත්වන්නේ මේ සීතාවක රාජසිංහයන් නිසා. මායාදුන්නේ රජු සීතාවක රජ කරන විට කෝට්ටේ රාජධානිය සහෝදර බුවනෙකබා විසින් පාලනය කරනවා. මේ බුවනෙකබා පරංගීන්ට සහාය දීමත් සීතාවක රාජධානියට එරෙහිව යුද සහය පරංගීන්ගෙන් පැතීමත් නිසා මායාදුන්නේ නම් තම පියාගේ පරංගි විරෝධී යුද මෙහෙයුමට ටිකුරු කුමරු දායකත්වය දෙන්නේ කටේ කිරි සුවඳ යාමටත් පෙර බව කියවෙනවා. බුවනෙකබා රජු පරංගීන්ගේ නිරන්තර සහාය කෝට්ටේ රාජධානියට ලබා ගන්නේ තම පුත්‍රයා වන ධර්මපාල කුමරු පවා දොන් ජුවන් ධර්මපාල ලෙස පරංගි නියමයෙන් බෞද්ධිස්ම කරමින්. තම සහෝදරයාගේ මේ නොමනා ක්‍රියාවෙන් මායාදුන්නේ රජු සහ රයිගම් බණ්ඩාර සොහයුරෝ ඔහුට එරෙහිව සටන් දියත් කිරීමට පටන් ගත්තා. මේ සටන්වලදී රටේ බලය ඇල්ලීමට පරංගීන් නිරන්තර සහාය බුවනෙකබාහුට ලබා දෙන්නේ මායාදුන්නේ රජුගේ නිත්‍ය සතුරා බවට පරංගීන් ලක් කරමින්. ඒ වෙද්දි කෝට්ටේ රාජධානිය තුල සහ මුහුදුබඩ ප්‍රදේශවල සිය අනසක මේ පරංගීන් පතුරවා ගනිමින් රටේ ජනතාවගේ නිවහල් භාවයට බුද්ධාගමට හා සිංහල සංස්කෘතියට පවා අනර්ථ සිදු කරමින් තම බලය පතුරවාගෙන සිටියා. සිංහලුන් තලා පෙළා හිරිහැර කරමින් බෞද්ධ සිද්ධස්ථාන විනාශ කර වස්තු සංහාර පැහැර ගනිමින් සිය රටවලට ගෙන යාම පරංගීන්ගේ නොමනා හැසිරීම අතර ප්‍රමුඛ ස්ථානයක් ගන්නවා. පෘතුගීසි පාදලිවරු හරහා සිංහලුන් බලහත්කාරයෙන් උන්ගේ ආගමට හරවා ගත්තා. මෙවන් වකවානුවක මායාදුන්නේ රජු හා ටිකිරි කුමරු පෘතුගීසි බලය මර්ධනය කරමින් 1565 වන වසර පමණ වන විට කෝට්ටේ රාජධානිය යටත් කරගත්තා. මේ පරංගීන් කොළඹ කොටුවට පමණක් සීමා කරමින් පරංගීන්ට පහරකට පහර එල්ල කිරීමෙන් තමයි මේ කෝට්ටේ රාජධානිය තම සතු කරගන්නේ. එවකට ලොව බලවත්ම ජාතියක් වූ පරංගීන් පෙරදිග ආසියාවේදී දරුණු පරාජයකට ලක්වන්නේ සීතාවක රාජසිංහයන් හමුවේ පමණයි. පෘතුගීසි වාර්තාවල ඒ බව සඳහන් කෙරෙන්නේ
එදා අපි අන්ත පරාජය ලැබුවේ මහා ඇලෙක්සැන්ඩර් වැනි රජෙකු හමුවේ දෙසට. සීතාවක රාජසිංහයන්ගේ දැවැන්ත විජයග්‍රහණය මුල්ලේරියා විලේ වතුර ලකුණ හැට හැරවූ මුල්ලේරියා සංග්‍රාමය. කොරතොටින් අතුරුගිරි රදා 12 අංගම් ඉලංගම් සේනාගෙන්වා පෘතුගීසීන්ට පිටුපසින් පහර දීමටත් පලිසක්කාරයෙන් වාසක්කාරයෙන් පෙරටු සේනා මෙහෙවා පරංගීන්ට ඉදිරියෙන් දැවැන්ත ප්‍රහාරයක් එල්ල කරමින් පරංගීන් 1600කට අධික සමූල ඝාතනයක් සිදු කරන්නේ යුරෝපීය ජාතියක් ආසියාවේදී ලැබූ ප්‍රබලතම පරාජය සම්පූර්ණ කරමින්. ඒ වගේම 1588ට ආසන්න කාල පරිච්ඡේදයේදී පෘතුගීසීන් කොළඹ කොටුවට සීමා කරමින් දැඩි ප්‍රහාර එල්ල කරන්නේ උන්ගේම වෙඩි හරපු උන්ට එරෙහිව යොදා ගන්නවා. පරංගීන්ගේ සියලු සැපයුම් මාර්ග අපිර කරමින් දැඩි ආහාර හිඟයකට හා ජල හිඟයකට මුහුණ දීමෙන් කොළඹ කොටුවේ බලල් මස් පවා ඉනි ගණනකට විකුණු බව පැවසෙනවා. වසංගත රෝග පවා ව්‍යවසනකාරී තත්ත්වයෙන් කොළඹ කොටුවේ පැතිරෙද්දී දිවි බේරා ගැනීමට මේ පරංගී සිංහල බේත් පවා පාවිච්චි කළ බව කියවෙනවා. දෙස් විදෙස් සේනාවන්ගෙන් සැදුම්ලත් 1,10,000 ගණනක් ඉක්මවූ සෙබළු සේනාංක දෙකක් ජයසුන්දර හා විජයසුන්දර ලෙස ක්‍රියාවේ යොදවද්දී මේ මහා රණකාමියා සතුව එවකට ප්‍රධාන සෙන්පතිවරුන් 40ක් පමණ යුද කටයුතු වල නියැලෙනවා. රජුගේ ඇත් හමුදාවේ ඇතුන් 2000ක් පමණ සිටි බව පැවසෙනවා. 400ක් පමණ සවිබල ගැන්වූ කොඩි තුවක්කු හා කාල තුවක්කු හමුදාවක් සීතාවක රාජසිංහ රජු සතු වෙනවා. ඒ විතරක් නෙවෙයි පරංගි තවත් විශාල නොවුනත් සිංහල රජෙක් සතු ප්‍රථම නාවික ශක්තියද සතු වන්නේ මේ රණශූර රජු සතු. කැරණිගඟ ඔස්සේ පැමිණෙන පරංගීන්ගේ පවුල ගම්පත්‍රයේ සැඟ වෙන්නට ගංගිවුරේ සිට එල්ල කළ කාල තුවක්කු ප්‍රහාර ගැන සාක්ෂි අදටත් කැරණිගඟේ ගුරු බෑවුල ආශ්‍රිත පර්වතවල ඇත දන්වැල් වලින් පෙනෙනවා. පෘතුගීසීන්ට මහා විනාශයක් ඇඳවූ සීතාවක රාජසිංහ නම් නරපතියා විනාශ කිරීමට රාජ්‍ය බලරූපී උඩරට රදලීන් දේශද්‍රෝහී වෙමින් පරංගීන්ට සහාය ලබා දීමේ ප්‍රතිඵලය වශයෙන් මේ රජු ඉතිහාස වංශ කතාවේ මහත් අසාධාරණයට සහ අභූත පදනම් රහිත චෝදනා රැසකට ලක්ව සිටීම කේදනීය තත්ත්වයක්. කොළඹ කොටුවට සීමා කළ පෘතුගීසීන් මෙරටින් පලවා හැරීමට ඔන්න මෙන්න තිබියදී උඩරට සිංහල දේශද්‍රෝහී රජුට එරෙහිව ක්‍රියා කිරීමේ පරාගී මෙරටින් අතුගා දැමීමේ අවසන් පුරුක්කුව රටටම අහිමි වෙනවා. මායාදුර රාජ්‍ය සමයේ සිට වසර 43ක් දෙවන්නේ කුරහන් දලයේ සංගවා ඉතිහාසයේ වැඩිම කාලයක් සුරක්ෂිතව රැකබලාගත් දළදා වහන්සේ වෙනුවෙන් සහ බෞද්ධාගමට මහඟු සේවයක් සීතාවක රාජසිංහයන් සිදු කළා. ඒවා සබරගමුවේ පැරණි ලේකම් මුතුවලට පමණක් සීමා කරමින් රජු බෞද්ධ විරෝධියෙක් ලෙස හංවඩු වැසුවේ පරංගීන් හා සිංහල රදලේ. සීතාවක රාජධානී පුරාණ විහාර අතර මානියංගම, ඇඹුල්ගම, හකුරුගල, සමනබැද්ද, කමුරාපොළ, අඹනොළුව ආදී විහාර රැසක් රාජ්‍ය අනුග්‍රහයෙන් දියුණු කළ මේ සීතාවක රාජසිංහයන් සබරගමු මහසමුන් දේවාලය අංග සම්පූර්ණ විහාර සංකීර්ණයක් කරවන්නේ ශ්‍රී බෝධියේ අංගම බෝධි 4ක් ඊරෝපණය කරමින්. දේව ශාසනයේ පිරිස මැදගොඩ, කබුළුමුල්ල, තියඹරාහේන, අමනාවල ආදී වශයෙන් රට පුරා 7 වෙනි දේවාල 48ක් ඉදිකරන මේ සීතාවක රාජසිංහයන් බෝල්තුබේ දැරණියගල සමන් දේවාල පවා ඉදි කළා. සීතාවක රාජසිංහයන්ගේ 432 වන ගුණානුස්මරණයට මහා සංඝරත්නයේ දායකත්වය ලැබෙන්නේ ඒ කෘතගුණය සැලකීමට පරංගී කැතිගාපු ඒ මහා සංග්‍රාමය එදා සීතාවක රාජසිංහ රජු මුල්ලේරියා වෙලට බැස්සේ වැන්නා. අපිට හිතා ගන්න බෑ පරංගී එදා අපිව මෙතන මේ රුවන්වැල්ලෙන් බලකොටුවේ යහ පැත්තට කියන නුවරට ගිහිල්ලා මොනවා කරයිද කියලා. ඉතින් එවන් නරපතියෙකු වෙනුවෙන් කළගුණ දත් පාරම්පරික හෙළයන් රැසක් 2025 මාර්තු 7 සහ 8 දෙදින රජුගේ හදවත බඳු මැදගුඩ සිද්ධපත්තිනි දේවාල පූජා භූමියට රැස්ව රාජසිංහයන් මිය ගොස් 432 වන වසර සිහි කරමින් ගුණානුස්මරණ උළෙලක් මහත් හරසරින් සූදානම් කර තිබුණේ පරදේශකාරයින් මෙරටින් තුරන් කර දමා රට එක්සේසත් කිරීමට තිබූ
අවසන් අවස්ථාව රටට අහිමි කරමින් අකාලයේ ඝාතනය කළ මේ මහා ප්‍රවරාධිපති නරෝත්තමයාට පුණ්‍යානුමෝදනා කිරීම පිණිස සීතාවක රාජසිංහයන් කොළඹ කොටුව වැටලූ අවස්ථාවේ පරංගීන්ට මහත් දුෂ්කරතාවයන්ට මුහුණ දීමට සිදු වූ කාල සමයක්. බොහෝ වසංගත රෝගවලට ලක්වීමට පරංගීන්ට සිදුවෙනවා. ඒ වගේම දෙපතුල් වලින් හටගත් ඉදිමීමක් බඩ පපුව ඔස්සේ පැතිරී ගොස් පරංගීන් මිය යාමට තරම් ඒ තත්ත්වය වඩාත් බිහිසුණු ව්‍යසනයක් බවට පත්වෙනවා. පරංගීන් පවා මුලින් සිතන්නේ ඔවුන් මරා දැමීමට රජුගේ හමුදාව විසින් ජලයට වස මුසු කර ඇති බව. නමුත් කුසකිනි නිවන කෑමට බීමට වස විස යොදන ජාතියක් නොවන සිංහලීන් එදා ජලයට වස මුසු නොකළ බවත් පරංගීන්ට එවැනි රෝගයක් හටගත්තේ අක්මාවට දැඩි නියඟෙන් හානි සිදුවීමෙන් බවත් පරංගීන්ගේ මරණ පරීක්ෂණ වාර්තාවල සඳහන් කරනවා. මෙම වසංගතය සමනය කිරීමට පරංගින් පවා සිංහල බෙහෙත් යොදාගත් බව කියවෙනවා. 1587 දී ගොරකා යොදාගෙන ඉතා කෙටි කාලයකින් මේ මහා වසංගතය නිමා කළ බව ඩී බරෝස් සිය කෘතියක සඳහන් කරනවා. රාජසිංහයන් හා සබැඳෙන සිංහලයන්ගේ අපූරු වෙදකමට ගරු කිරීමක් ලෙසත් රාජසිංහයන් සිංහලයන්ට සිදු කළ මහා සේවයට කෘතගුණ සැලකීම පිණිසත් සීතාවක රාජසිංහයන්ගේ 432 වන ගුණානුස්මරණ දිනයට ජාත්‍යන්තර පාරම්පරික වෛද්‍ය සභාවේ ගරු සභාපති දේශීය වෛද්‍ය අමිල සංජීව වෙද මහතා ප්‍රමුඛ වෙදදුරන්ගේ දායකත්වය ලැබුණා. එදා පරංගීන් හා කැලෑවැදී යුද්ධය කළ සිංහල සෙබළුන් වෙනුවෙන් යොදාගත් රහසිගත වෙදකම් අතරින් ගෝණ අන් ප්‍රතිකර්ම උදැල්ලේ වෙදකම පලිහේ වෙදකම වැනි වඩාත් ප්‍රචලිත නොවූ අරුම පුදුම වෙදකම් පවා අත්විඳීමේ හැකියාව බොහෝ පිරිසකට එදා එහිදී ලැබුණා. අපරකටන් කලාවත් එක්ක එන මේ යුද්ධයක් අවස්ථාවකදී යම් කිසි ආබාධයක් ඇති වෙච්චාම ඒකට පලිය වෙදකම කියලා තියෙනවා. ඉතින් පලිය කියන එක පාගන්නේ නැහැ. පලිය කියන එක අතින් තමයි ගන්නෙ. උදැල්ල වෙදකම කරනකොට තමයි මේක කකුලෙන් මම කරලා තෙල් ටික ගන්නෙ. ඒකට යම් කිසි අවස්ථාවක අපි ගැලේකදී හරි ආබාධයක් ඇති වෙච්චාම එතනදී පලිය වෙදකම පාවිච්චි කරනවා. කෘතගුණ සැලකීමේ මේ මහාර්ග කර්තව්‍යයේ මූලිකත්වය ගත්තේ මැදකුට සිද්ධපත්තිනි දේවාලයේ බාරකාර තැන වූ අජිත් බණ්ඩාර බස්නායක නිලමේතුමා. ඒ වගේම සර්ව රාත්‍රික ගිහි පිරිත් දේශනය ගිරිඋල්ල අනුරුද්ධ වෙද මහතා ප්‍රමුඛ කණ්ඩායම් විසින් සිදු කෙරුණා. සීතාවක රාජසිංහයන්ගේ රණශූරත්වය විදහා පාමින් කොරතුඩ අංගම් හරබ කොරතුඩ රණතුඩ අංගම් සටන් මධ්‍යස්ථානයේ අංගම් හරබ කණ්ඩායම විසින් සිදු කෙරුණා. යටියත්කොට සුමේද රත්නපාල මහතා, ඉතිහාස ගවේෂක මහේන්ද්‍ර ජයකොඩි ආරච්චි මහතා, ප්‍රවීණ ලේඛක චන්න කුසල් මහතා, ප්‍රවීණ මාධ්‍යවේදී සිළුමිණ ප්‍රධාන කර්තෘ උදේනි සමන් කුමාර මහතා, සීතාවක පුරවරේ ප්‍රධාන පොලිස් පරීක්ෂක මහත්වරුන්, පුරාවිද්‍යා ප්‍රදර්ශනයේ පැවැත් වූ කොළඹ ජාතික කෞතුකාගාරයේ මහත්ම මහත්මින් සියලු දෙනාටද මෙම කටයුත්තට වචනයෙන් හෝ දායකත්වය ලබා දුන් සියලු දෙනා හටද මේ මහඟු පුණ්‍ය කර්මයේ ගෞරවය හිමි විය යුතුයමයි. කෘතගුණ දැක්වීම සිංහලයන්ගේ සිරිත. සීතාවක රාජෝත්තම නාමය ලක් ඉතිහාසයේ නිවරදිව ලියා තැබීමට මෙපමණ වෙහෙස මහන්සියෙන් කටයුතු කළ සියලු හෙළයින්ට රාජාවලී උත්තමාචාර්ය පිරිනමන්නේ ඉතා ගෞරවයෙන්. අපේ මේ ගම්බිම් මේ ප්‍රදේශය කියලා කියන්නේ ඉතිහාසයේ අභිමානවත් පුරවරයක්. මේ සීතාවක ගල් උපයෝගී කරගෙන දලන්ත ප්‍රහාරයක් කෙල්ල කරන්න සූදානම් වෙනවා. ඔහු සතිතුරකින් පස්සේ කොටුවට පහළ වෙනවා. ඒ පහළ වීම කොහොමද කියලා කිව්වොත් වතුරක් නැතුව බවට පත් වෙනවා. ඒ නිසා සීතාවක රාජසිංහයන් ඉතිහාසයේ පෘතුගීසින් පවා කියන්නේ ඔහුට සුවිශේෂීව ආක්‍රමණික ඔහුට සුවිශේෂීව යෝධකාමී නායකයෙක් බවට